Hello everyone. අද මම ඕගලන්ට පෙන්වන්න හදන්නේ මෙන්න මේ raw photograph එක. මෙන්න මේ විදිහට colors edit කරගන්න. ඒ වගේම look එක improve කරගන්න කොහොමද කියලා. මම මේ edit එකට පාවිච්චි කරන්නේ Lightroom software එක. මේ Lightroom latest version එක නෙවෙයි, මං ගාව තියෙන ටිකක් පරණ version එකක්. මම මේක ගොඩක්ම පාවිච්චි කරන්නේ මොකද මේ වෙනකොට latest version එක ගොඩක් අය ගාව නැති වෙන්න පුළුවන් නිසා තමයි මම මේ වගේ පරණ version එකක් පාවිච්චි කරන්නේ. හැබැයි අලුත්ම version එක වුණත් මේ ගොඩක් මම පෙන්වන දේවල් මේ විදිහටම හරි ඊට වැඩිය improve විදිහට කරගන්න පුළුවන්. හොඳයි, අපි මේ photograph එක ගැන පොඩ්ඩක් කතා කරමු. මේ photograph එක මම ගත්තේ බෙලිහුල් ඔයදී. මේක ගත්තේ drone එකකින්. මේ බෙලිහුල් ඔය සමනල වැවට බෙලිහුල් ඔය වැටෙන තැන ගත්ත ෆොටෝග්‍රාෆ් එකක් තමයි මේ තියෙන්නේ. මේ වතුර ටිකක් අඩු කාලෙක මේ බෙලිහුල් ඔය තමයි ගලාගෙන යන්නේ. ඉතින් මේ ෆොටෝග්‍රාෆ් එක එඩිට් කරන්න පටන් ගන්න කලින් මම මේක අනිවාර්යයෙන්ම කොම්පොසිෂන් එක හදා ගන්න ඕනේ. ඒ වගේම ඔයගලන්ට පේනවාද මේ ෆොටෝග්‍රාෆ් එකේ හරිම ලොකු කොන්ට්‍රාස්ට් එක, එක්ස්පෝෂර් ඩීටේල් එකක් එහෙම නැහැ. මොකද ටිකක් ෆ්ලැට් ලුක් එකක් තියෙන. මොකද මේක raw ෆයිල් එකක්. ඉතින් මේක DJI මේ drone එකෙන් ලැබිච්ච raw ෆයිල් එක තමයි තියෙන්නේ. ඒකට මේ raw ෆයිල් එකේ තියෙන details එළියට ගන්න තමයි මම ලෑස්ති වෙන්නේ එඩිට් එක කරලා. මුලින්ම මම මේ develop කියන මොඩියුල් එකට ගිහිල්ලා එතනින් මම select කරනවා crop tool එක. select කරලා මම මේක adjustment කරගන්නවා. මේකේ crop එක මට ඕන කරන composition එක adjust කරගන්නවා. මම හිතනවා මේක ටිකක් wide වැඩි. ඉතින් මේ පැත්ත detail එක මට ඉච්චර ඕනේ නැහැ කියලා හිතනවා. ගොඩක් මේ පැත්තට ඕනේ නැහැ කියලා හිතනවා. ඒකිට පොඩ්ඩක් මේක මේ පැත්තට අඩු කරලා ඒ වගේම තව පොඩ්ඩක් දකුණු පැත්තනොත් මම මේක පොඩ්ඩක් අඩු කරනවා. මොකද එතකොට මට හිතෙනවා මේක මේ පැත්තට පොඩ්ඩක් බර වෙන්න ඉන්ෆෝමේෂන් එක තිබුණා නම් තව හොඳයි කියලා හිතෙන හින්දා තමයි මම පොඩ්ඩක් මේකේ දකුණු පැත්තට බර දාන්නේ. ඒ වගේම වම් පැත්තේ බර පොඩ්ඩක් අඩු කරා. හොඳයි. ඒක කරගත්තට පස්සේ මම මේක එඩිට් කරන්න ලෑස්ති වෙනවා. දැන් මම මුලින්ම කරලා බලන්න හදන්නේ මේකේ exposure adjustments තමයි ඉස්සෙල්ලාම කරන්නේ. සාමාන්‍යයෙන් මුලින්ම පළවෙනි step එක හැටියට අපි කරන්නේ exposure එක adjust කරන එක. ඉතින් පොඩක් අඩු වැඩි කරලා බලමු exposure එක. හරි. මෙන්න මේ විදිහට අපිට අඩු වැඩි කරාම පේනවා. ඔයගොල්ලන්ට මේක ඇතුලේ ගොඩක් details තියෙනවා. මේ exposure එක අඩු වෙනකොට ඒ details එළියට එනවා කියලා ඔයගොල්ලන්ට හොඳට පේනවා. ඉතින් exposure එක පොඩ්ඩක් දැනට මම මෙහෙම තියලා contrast එක චුට්ටක් වැඩි කරගන්නවා. මේකේ sharpness එක පොඩ්ඩක් එළියට එන්න. ඒ වගේම highlights කියන එක පොඩ්ඩක් අඩු කරගන්නවා. මොකද ඒකට හේතුව මෙන්න මේ හරිය highlights ඔයගලන්ට පේනද පොඩ්ඩක් blow out වෙලා තියෙනවා. මේක මම පස්සේ තාපෝ හදා ගන්නවා. ඒ වගේම මේ photograph එක බැලුවම ඔයගලන්ට පේනවා මෙන්න මේ පැත්තට වෙන්න පොඩ්ඩක් ආලෝකය වැඩි බවකුත් පොඩ්ඩක් මේ පල්ලෙහා කොනට වෙන්න ආලෝකය අඩු ගතියකුත් තියෙනවා. හැබැයි මෙතන මේ ගඟ වගේ මේ බෙලිහුල්ලේ ගලාගෙන යන කොටසේ අතර මෙන්න මේ හරිය details ගොඩක් තියෙන නිසා මේ details උත් අනිවාර්යයෙන් එළියට ගන්න ඕනේ. ඉතින් අපි edit එකේදී ඒ ටික කරගමු. හොරයි. ඊට පස්සේ මම පොඩ්ඩක් මේකේ blacks පොඩ්ඩක් අඩු කරනවා. මේකේ pitch එක පොඩ්ඩක් වැඩි වෙන්න. right. ඒ වගේම whites චුට්ටක් වැඩි කරගන්නවා. ඊට පස්සේ මේක කරන්න පටන් ගන්න කලින් මම මේකේ color profile එක Adobe color කියන එකෙන් Adobe landscape කියන එකට වෙනස් කරගන්නවා. ඔයගොල්ලෝ පේන විතර පොඩ්ඩක් colors පොඩ්ඩක් pop වෙලා එළියට ආව ගතියක් ඔයගොල්ලන්ට දැන්නත් පේනවා ඇති. ඊට පස්සේ මම කරන්න හදන්නේ මේ කිසිම adjustment එකක් මම කරන්න ලෑස්ති වෙන්නේ නැහැ. vibrance වගේ දේවල් මම directly approach කරනවා මගේ color panel එක HSL color panel එකේ. ඒකදී මම ඉස්සෙල්ලම orange කියන color එක select කරලා ඒකේ color එක පොඩ්ඩක් hue එක වෙනස් කරගන්නවා. ඊට පස්සේ ඒකේ saturation එක වැඩි කරගන්නවා. light එකත් චුට්ටක් වැඩි කරගන්නවා. right. okay. ඊට පස්සේ මම මේක yellow select කරනවා. yellows අනිවාර්යයෙන්ම මේක ගොඩක් තියෙන නිසා මේ බලන්න ඔයාලට පේනවා yellows ගොඩක් තියෙනවා මේක ඇතුලේ. ඉතින් yellows මම පොඩ්ඩක් adjust කරගන්නවා. මේකේ saturation එක luminosity එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඒ ටිකත් කරගන්නවා. right. ඊට පස්සේ green color එක select කරගන්නවා. green color එක ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ කොළ පාට වර්ග දෙකක් විතර මේ photograph එකේ කීපයක්ම තියෙනවා කොළ පාට වර්ග. ඒ වර්ගවල look එක මම ටිකක් fall එක පැත්තට, ඒ කියන්නේ ටිකක් fall green color එක පැත්තට වෙනස් කරගන්නවා. වෙනස් කරගෙන ඒකේ saturation එකත් වැඩි කරගන්නවා. ඒ වගේම luminosity එකත් චුට්ටක් වැඩි කරගන්නවා. right. ඔන්නෝම තමයි හදාගන්නේ. ඊට පස්සේ තව වැදගත් පෙනුමක් මේකට ඇඩ් කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ වතුර. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක නිකන් ලා නිල් පාට ගතියක්, නිකන් කොළ පාට ගතියක් මේ වතුරේ තියෙනවා. මේක මේ අහසේ පාටත් එක්ක තමයි ඉන්නේ. අපි බලමු මේක enhance කරගන්නේ කොහොමද කියලා. right. hue එක adjust කරගන්නවා blue color එකේ. බලමු කොහොමද change එක එන්නේ කියලා. මෙන්න මේ වගේ change එකක් ඔයගොල්ලන්ට පේනවා ඇති වතුරේ එනවා. right. එතකොට luminous එක පොඩ්ඩක් වැඩි කරගමු. okay. duration එකත් චුට්ටක් වැඩි කරගන්න. මේ blue එකට ගිහලා බලමු කොහොමද මොනවද මේක වෙන්නේ කියලා. right. මෙන්න මේකෙන් චුට්ටක් අපිට මේ පැත්තට blue එක adjust කරා, saturation එක adjust කරා, luminous ගතිය පොඩ්ඩක් වැඩි කරනවා. right. ඔන්න ඕක තමයි
දැන්ට මේ ෆොටෝග්‍රාෆ් එකේ තියෙන ලුක් එක අපි පොඩ්ඩක් y අකුර ප්‍රෙස් කරලා බලමු මේකේ before and after කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ ෆොටෝග්‍රාෆ් එක අපි මේ වෙනකොට මෙන්න මේ level එකට enhance කරගෙන තමයි තියෙන්නේ. okay. දැන් අපිට කරන්න තියෙන්නේ selective light adjustments ටිකක් කරන්න තියෙන්නේ. මම ඔයගලන්ට කිව්වා මේකේ උඩ හරි ආලෝකය වැඩි, පල්ලෙහා හරි ආලෝකය අඩුයි. ඒක නිසා අපි ඒක දැන් balance කරන්න තමයි ලෑස්ති වෙන්නේ. මෙන්න මේකට මම පාවිච්චි කරනවා මෙන්න මේ වගේ ටෙක්නික් එකක්. මම කරන්න හදන්නේ radial filter එකක් pick කරලා මම මෙන්න මේ radial filter එක මෙන්න මේ හරියට apply කරනවා. right. apply කරලා ඒකේ exposure එක මම අඩු කරනවා මෙන්න මේ විදිහට. නෝම අඩු කරනවා. okay right cool. okay. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ ෆොටෝග්‍රාෆ් එකේ උඩ සහ පල්ලෙහා ආලෝකයට balance වෙලා තියෙනවා. ඒ වගේම තව radial එකක් මම මේ හරියට පොඩ්ඩක් apply කර ගන්නවා. මට මේ හරියට ආලෝකය ටිකක් වැඩියෙන් අවශ්‍ය කියලා හිතන නිසා. right. ඒකත් මම පොඩ්ඩක් වැඩි දෙන්නේ නැතුව ටිකක් ලාවට පොඩි radial එකක් add කර ගන්නවා. okay. හරි. දැන් මම බලාපොරොත්තු වෙනවා මේ ෆොටෝග්‍රාෆ් එකේ මෙන්න මේ මැද කොටසට පුළුවන් තරම් concentration එක වැඩි කරන්න. ඒකටත් මම කොහොමද කරන්නේ radial එක පාවිච්චි කරනවා. මෙන්න මේ වගේ radial filter එකක් අදගෙන ඒක පොඩ්ඩක් place කරනවා ෆොටෝග්‍රාෆ් එකේ මට interest එක තියෙන area එකට. right. adjust කරලා ඊට පස්සේ මම මේක invert එක අයින් කරනවා. එතකොට මේක මේ radial එක apply වෙන්නේ දැන් මේ radial එක ඇඳපු area එකට නෙවෙයි. ඒකෙන් එළිය තියෙන area එකට තමයි apply වෙන්නේ. මෙතන exposure එක මම දැන් අඩු කරනවා. අඩු කරනකොට ඔයගොල්ලන්ට පේනවා මේ දෙපැත්තේ තියෙන detail එක අඩු වෙලා මැදට ආලෝකයේ ටිකක් වැඩි වීමක් සිද්ධ වෙනවා. මොකද මැද ආලෝකයට මේක බලපාන්නේ නැති නිසා. right. okay. මෙන්න මෙහෙම තියමු. එහෙම තියලා මම දැන් මොකද කරන්නේ මේක පොඩ්ඩක් මේ විදියට මේකේ area එක වෙනස් කරගන්න. normal area එක වෙනස් කරගන්න. right. okay. ඔන්න okay cool. දැන් මෙන්න මේ ෆොටෝග්‍රාෆ් එක දැන් අපි edit එක පටන් ගත්ත තැන ඉඳලා මෙතන ගෙනල්ලා තියෙන මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මැද හරියට ආලෝකය දැන් වැඩි වෙලා දෙපැත්තේ ආලෝකය අඩු වෙලා ඒ වගේම details ගොඩක් එළියට ඇවිල්ලා තියෙනවා. දැන් අපි පොඩ්ඩක් අපිට පුළුවන් මේකේ මේ contrast එක වගේ දේවල් එහෙම කරලා detail එක තව පොඩ්ඩක් අඩු වැඩි කරගන්න. right. මම දැන් පොඩ්ඩක් clarity එක වැඩි කරනවා. vibrance එක පොඩ්ඩක් වැඩි කරනවා. color detail එකෙන්ද ඒ ටිකත් කරගත්තා. okay. ඊට පස්සේ මම කරන තව වැදගත් දෙයක් තමයි මේක මෙන්න මේ ගඟ තියෙන හරියේ මේ ඔය තියෙන හරියේ ආලෝකය තව ටිකක් වැඩි කර ගන්නවා. මම මේකට මෙන්න මේ brush tool එක pick කරලා මෙන්න මෙහෙම brush එකෙන් පොඩි area එකක් mark කර ගන්නවා ආලෝකය වැඩි කරන්න. right. ඊට පස්සේ මම මෙන්න මේකේ exposure එක වැඩි කරලා බලනවා කොහොමද වෙන්නේ කියලා. ඔයාලට පේනවා මේ ආලෝකය දැන් වැඩි වෙනවා. exposure එක වැඩි කරා. ඊට පස්සේ contrast එක පොඩ්ඩක් වැඩි කරගමු. details පොඩ්ඩක් එන්න. ඒ වගේම මෙතන තියෙනවා dehaze කියලා option එකක්. ඒ dehaze කියන option එක පොඩ්ඩක් අඩු වැඩි කරලා බලනවා. මේකේ haze එක add කරලා මට පුළුවන් ද කියලා මේක ටික smoothness එක පොඩ්ඩක් වැඩි කරගන්න මේ ආලෝකයේ වතුරේ තියෙන. ඊට පස්සේ highlights ටිකක් ඕනනම් අඩු කරගන්න පුළුවන්. ලාවට okay අනේ වැඩි කරගත්තා. right. මට හිතෙනවා මෙන්න මේ edit එක දැන් මේ වෙනකොට මම ගොඩක් දුරට සාර්ථකව ඉවර කරලායි තියෙන්නේ. දැන් බලන්න ඔයගොල්ලන්ට compare කරාම මේ තමයි අපි පටන් ගත්ත ෆොටෝ එක. මේ තමයි මම දැනට ඉවර කරලා තියෙන ෆොටෝ එක. මේකේ කොච්චර වෙනස්කමක් දැන් ආලෝකයේ සහ කලර්ස් වල වෙලා තියෙනවද කියලා ඔයගොල්ලන්ට පේනවා. ඒ වගේම මේක තමයි වෙනම පිටින් ආලෝකය ඇඩ් කිරීමක් හෝ පිටින් කලර්ස් ඇඩ් කිරීමක් කරලා නැහැ. මේ වෙනකොට මේකේ තිබ්බ කලර්ස් ආලෝකෙම තමයි පාවිච්චි කරලා තියෙන්නේ. right. ඊට පස්සේ මම මොකද කරන්නේ මෙන්න මේකට මට හිතෙනවා තව පොඩි පොඩි ඒරියාස් ටිකකට මෙතන ආලෝකය වැඩි වුණා නම් හොඳයි කියලා. මට හිතෙනවා මෙන්න මේ හරියට ආලෝකය තව ටිකක් තියෙන්න ඕන කියලා. මම මේකට මොකද කරන්නේ මගේ brush tool එක අරගෙන මම පොඩ්ඩක් මෙන්න මේ හරිය ආලෝකයමත් කරනවා පොඩ්ඩක්. right. මට හිතෙනවා මේ හරියට තව ටිකක් ආලෝකය ඕන කියලා. ඉතින් මෙතන exposure එක චුට්ටක් වැඩි කරා. ඊට පස්සේ මට හිතෙනවා මෙන්න මේ හරියට පොඩ්ඩක් තිබුණා හොඳයි කියලා. මොකද මෙතන මේ ලස්සන green color එකක් එහෙම තියෙන නිසා ඒ හරියට චුට්ටක් චර ගොඩක් මොලේ නෑ. නමුත් යම් කිසි ප්‍රමාණයකට වැඩි කරනවා. හොඳයි. දැන් මම මේකට විඤ්ඤ එකක් ඇඩ් කරන්න ලෑස්ති වෙන්නේ. ඔයගොල්ලෝ සමහරට දැකලා ඇති මගේ කලින් වීඩියෝ එකක් තිබ්බ විඤ්ඤ එක සම්බන්ධව. විඤ්ඤ එක ඇඩ් කරනවා කියන්නේ මෙන්න මෙහෙමයි මම මේක කරන්නේ. මම යනවා මේකේ පැනල් එකේ පල්ලෙහා තියෙනවා effects කියලා එකක්. effects වල post crop vignetting කියලා option එකක් තියෙනවා. මම එන්නේ එකට ගිහිල්ලා මෙන්න මෙහෙම විඤ්ඤ එකක් මේකට add කරගන්නවා. right. මේ විඤ්ඤ එක add වෙනකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මැදට light එකේ concentration එක එනවා. තව ටිකක් විඤ්ඤ එක මේ විදිහට adjust කරලා මේක smoothness එක මොන area වලද effect එන්නේ කියන එක පොඩ්ඩක් වෙනස් කරගන්න පුළුවන්. right. තව පොඩ්ඩක් මේක look එක ආවනම් හොඳයි. okay right. අපිට හොඳ quality එකට මෙන්න මේක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ texture එකේම හොඳට manage වෙලා තියෙන නිසා හරිම ලස්සනට මේකේ details ඇවිල්ලා තිනවා. පොඩ්ඩක් zoom in කරලා බලමු.
කොහොමද මේ ෆොටෝග්‍රාෆිකේ ඩීටේල්ස් එම ඇවිල්ලා තියෙන්නේ කියලා. මම හරිය ලස්සනට ඇවිල්ලා තිනවා. කලර්ස් අපිට ග්‍රීන්ස් එම හරිය ලස්සනට දෙනවා. මෙතන බෝටු ටිකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ බෝටු ටිකත් එක්ක බලුවම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ඒරියා එක කොච්චර ලොකු ඒරියා එකක්ද මේ කැප්චර් වෙලා තියෙන්නේ කියලා. රයිට්? මෙන්න මේ විදිහට තමයි මම ෆොටෝග්‍රාෆ් එක අද මේ වෙනකොට එඩිට් කරලා ඉවර කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ක්වික් ටියුටෝරියල් එකක් තමයි අද කරේ. ඔයගොල්ලන්ට මේ ෆොටෝග්‍රාෆ් එක මෙතනින් පටන් අරගෙන මෙන්න මේ රෝ ෆයිල් එකේ ඉඳලා මෙන්න මේ ෆයිනල් ෆයිල් එක වෙනකන් තමයි මම අද එඩිට් කරගෙන ආවේ. ඉතින් මේක එඩිට් කරලා ඉවර කරන තව දේවල් කිහිපයක් කරන්න තියෙනවා. මේකට පොඩ්ඩක් ස්මූත්නස් හදන්න පුළුවන්. ඒ වගේම තව අපිට ඕන නම් මේක කලර්ස් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. තව පොඩ්ඩක් කලර්ස් එක පොඩ්ඩක් සෙල්ලම් කරලා බලන්න පුළුවන්. තව ඉම්ප්‍රූව් කරන්න පුළුවන්ද කියලා. හැබැයි මේ එඩිට් එක සම්බන්ධව මට ගොඩක් දුරට සැටිස්ෆයිඩ් මේ වෙලාවේ. ඒක නිසා මම මේ එඩිට් එකෙන් මේ ෆොටෝග්‍රාෆ් එක ක්ලෝස් කරනවා. හොඳයි, මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් දේවල් මේ වීඩියෝ එක බැලුවාම ඉගෙන ගන්න ඇති කියලා Lightroom එකෙන් ෆොටෝ එකක් එඩිට් කරන එක සම්බන්ධව ක්වික් ටියුටෝරියල් එකක් අද කරේ. තවත් ටියුටෝරියල් එකකින් ළඟදිම දවසක ආයෙත් දවසක් හම්බ වෙමු. එහෙනම් happy photography.